ගයිස් ජපානයේ Toyota එකෙන් වාහන බ්‍රෑන්ඩ් නිව් විකුණන ගානයි ඒ වාහන ලංකාවේ අපේ මිනිස්සු ගෙවලා ගන්න ගානයි බැලුවාම ඇත්තටම මම කියන්නේ මේ වගේ වාහන දුවන හැම කෙනාම ලංකාවේ ඉන්න නොම්බර එකේ සල්ලිකාරයෝ වෙන්න ඕන. මම හදිසියෙම පොඩි අකරතැබ්බයකට මුහුණ දීලා Toyota එකට පොඩ්ඩක් යන්න වුණා මට. ඒ වෙලාවේ තමයි මම මේ බ්‍රෑන්ඩ් නිව් වාහනවල ප්‍රයිසස් දැක්කේ. මේ බ්‍රෑන්ඩ් නිව් Hilux එක මන් 564යි. ඒ කියන්නේ ලංකාවෙන් ලක්ෂ 111ක් 112ක් කිට්ටු වෙන්න වගේ තමයි වැටෙන්නේ. මේක ලංකාවේ මිනිස්සු ගන්න ගානයි මෙහෙ විකිණෙන ගානයි සංසන්දනය කරලා බලන්න එතකොට. වාහනේ ඇතුළ ගැන එහෙම කියනවා නම් ඉතින් 5 star rating දෙන්න පුළුවන්. මේ අලුත්ම Prius එක මන් 404ක් වගේ තමයි වෙන්නේ. ඒක ලංකාවේ ගානෙන් බැලුවොත් ලක්ෂ 85ක් කිට්ටු වෙන්න වගේ තමයි වැටෙන්නේ. ඇත්තටම මේ වාහන ඔක්කොගේම ඉන්ටීරියර්ස් ඇතුලේ ටෙක්නොලොජි එහෙම කතා කරනවා නම් ආය හයි ක්ලාස් ලෙවල් එකේ තියෙන ආය කතා කරන්න දෙයක් නෑ. මේක ඇතුලේ කැරකෙද්දි තමයි මට තේරුණේ අපි ලංකාවේ කොයිතරම් රේන්ජ් එකකද ජීවත් වෙන්නේ කියලා. මේ අලුත්ම Aqua එක මන් 295යි. මේ Land Cruiser 250 එක මන් 645යි. ඒ කියන්නේ ලක්ෂ 136ක් වගේ කිට්ටු වෙන්න. ඒත් මේක ලංකාවේ ගන්නවා නම් ලක්ෂ 630ක් කිට්ටු වෙන්න වෙනවා මං දන්න තරමින් නම්. මෙතන තිබ්බ ඒ වගේ මං කැමතිම වාහනේ මෙන්න මේක තමයි guys, Crown එකක්. මේක මන් 889ක් කිට්ටු වෙන්න වෙනවා. මේක ඇත්තටම රජෙක්ටම එලවන්න තමයි හදලා තියෙන්නේ. ඒ තරම් දේවල් තියෙනවා මේකේ. මේ වගේ වාහන වලට කැමති ඕගොල්ලන්ගේ යාළුවන්ට ෂෙයා කරලා කියන්න මෙන්න බලපන් ඇත්ත ගණන් කියලා..